අයිබෝන් ළමයි මේ ඔටෝමොබයිල් යටතේ ඊළඟ ප්‍රශ්නය. අපි දැන් ඊයේ කතා කරා එක ප්‍රශ්නයක් ස්ටියරින් සිස්ටම් එක සුඛානම් පද්ධතිය සහ අපි කතා කරා ආරෝපණ පද්ධතිය සම්බන්ධ කළ ප්‍රශ්නයක්. මේ ඔටෝමොබයිල් සම්බන්ධයෙන් මම අපේක්ෂා කරන තවත් ප්‍රශ්නයක් තමයි ඉන්ධන සැපයුම් පද්ධතිය සම්බන්ධයෙන් එන ප්‍රශ්න. මේකේ උත්තර ඔයාලගේ ගෲප් එකට දාලා තියෙන්නේ. නමුත් දැන් ඒක උත්තරේ ඒ ප්‍රශ්නේ ලියලා උත්තරේ ඔයාලා ලියන්නට ඕනේ. දැන් තියෙන ප්‍රශ්න දැන් අපි ඔයාලට තේරෙන්නේ නැතුව ඇතිනේ. ඒ නිසා තමයි මේ විශේෂ ඩිස්කෂන් එක. ඒතර මම මේ ඩිස්කෂන් එකේදී මම මේ වේගෙන් ඔයාලට එක්ස්ප්ලেইন කරනවා මොකද්ද මේ ප්‍රශ්නේ මොකද්ද කොහොමද අපි ඒකට උත්තරේ ලියන්නේ කියලා. ඒතර මම හිතනවා දැන් මේ අර අපිට පොඩි කාල සීමාවක් තියෙන මේ කාල සීමාව තුළදී මම පොඩි වීඩියෝ ක්ලිප්ස් වලට හදලා එවන්නම්. ඒතර ඒක හරි කාර්යක්ෂමයි. ඒතර ඔයාලට තියෙන්නේ ඉස්සෙල්ලා මම ප්‍රශ්නේ උත්තරේ දෙකම ඔයාලට එවනවා. ඊට පස්සේ ඒක ඩිස්කෂන් එක මේ විදිහට වීඩියෝ ක්ලිප් එකක් විදිහට එවනවා. ඒතර අර ප්‍රශ්නේ උත්තරේ ඒකෙන් තේරෙන්නේ නැතුනොත් මේ ඩිස්කෂන් එක බලලා ඔයාලට ඒක ඉගෙන ගන්නට පුළුවන්. දැන් අපේ පළවෙනි ප්‍රශ්නය. ඉන්ධන සැපයුම් පද්ධතිය ආශ්‍රිත අනුමාන ප්‍රශ්නය. මේක ඉන්ධන සැපයුම් පද්ධතිය සම්බන්ධයෙන් මම අනුමාන කරන ප්‍රශ්නයක්. පළවෙනි ප්‍රශ්නේ තමයි අභ්‍යන්තර දහන එන්ජිමක දහන ක්‍රියාවලිය හැරුණු විට ඉන්ධන වලින් ඉටු කරන තවත් කාර්යයන් තුනක් දක්වන්න. මේක මම යොදාගත්තේ 2022 ආපු ප්‍රශ්න පත්‍රයේ ඒක ඇහුවේ ස්නේහක පද්ධතිය සම්බන්ධ. ඒක අහලා තිබ්බා ස්නේහක පද්ධතියේ ස්නේහක ක්‍රියාවලිය හැරුණුකොට සිදුවන්නා වූ තවත් කාර්යයන් තුනක් විස්තර කරන්න කියලා. මම ඒක ඉන්ධන සැපයුම් පද්ධතිය සම්බන්ධයෙන් යොදාගත්තා. ඒතර ඒ විදිහට තමයි ගොඩක් වෙලාවට ප්‍රශ්න එන්නේ. ඒතර ඔන්න බලමු. අභ්‍යන්තර දහන එන්ජිමක දහන ක්‍රියාවලිය හැරුණුට ඉන්ධන වලින් ඉටු කරන තවත් කාර්යයන් තුනක් දක්වන්න. මොනවද දහන ක්‍රියාවලිය? දහන ක්‍රියාවලියනේ ඉතින් ඉන්ධන සැපයුම් පද්ධතිය ඇත්තටම යූස් කරන්නේ මේ ෆුවල් ටික සප්ලයි කරලා එන්ජිමට ෆුවල් ටික සප්ලයි කරලා ඉන්ධන දහනය කරන ක්‍රියාන්විතය සකස් කරන්නට තමයි ඉන්ධන සැපයුම් පද්ධතියේ මේන් ටාස්ක් එක වෙන්නේ. දැන් මේකේ අහන්නේ දහන ක්‍රියාවලිය හැරුණුට තවත් කාර්යයන් තුනක් දක්වන්න කියලා කියනවා. එතකොට මොනවද ඒ අනිත් කාර්යයන්? ස්නේහන ක්‍රියාවලිය. ඒ කියන්නේ ඉන්ධන වලින් ෆුවල් සප්ලයි කිරීමයි දහනය සඳහා ෆුවල් සප්ලයි කිරීමට අමතරව ස්නේහනය කියන ක්‍රියාවලියත් ඒ එන්ජිමේ තියෙන කොටස් ස්නේහනය කියන ක්‍රියාවලියත් ඇත්තටම සිද්ධ වෙනවා ඉන්ධන මගින්. හරිද? ඒතර සමහර වෙලාවට කූලන්ට් වලට අමතරව මේ ස්නේහන ක්‍රියාවලිය සිද්ධ කරනවා ඉන්ධන මගින්. ඒ වගේම කූලන්ට් වලට නෙමෙයි එන්ජින් ඔයිල් වලට අමතරව මේ ස්නේහන ක්‍රියාවලියත් සිද්ධ වෙනවා මේ ඉන්ධන මගින්. ඒ වගේම කූලන්ට් වලින් කරන කාර්යය. ඒ කියන්නේ සිසිලන ක්‍රියාවලිය. සිසිලන ක්‍රියාවලියටත් යම් දායකත්වයක් ලබා දෙමින් එන්ජිම උෂ්ණත්වය ප්‍රශස්ත ලෙස තබා ගන්නට අවස්ථාව ලබා දෙනවා. ඒතර එන්ජිමේ දැන් අපි ගත්තොත් එහෙම ඉන්ධන සැපයුම් පද්ධතියේ තියෙන ඉන්ධන ප්‍රමාණය අඩු වෙද්දී සෑහෙන අඩුවෙන් දුවන අයගේ වලට දක්නට ලැබෙනවා ඇති එන්ජිම රත් වෙනවා වැඩි. ඒ කියන්නේ බොනට් එක පැත්තෙන් රත් වෙන ගතිය වැඩි ප්‍රමාණයක් දක්නට ලැබෙනවා. මොකද අර ඒතර ඉන්ධන ප්‍රමාණය අඩු වෙද්දී මොකද වෙන්නේ අර මේකේ අර සිසිලන ක්‍රියාවලිය උෂ්ණත්වය යාමනය කිරීම හොඳට සිද්ධ වෙන්නේ නැහැ. එතකොට දෙවෙනි එක තමයි ඉන්ධන සැපයුම් පද්ධතිය මගින් සිසිලන ක්‍රියාවලිය සිද්ධ වෙනවා. ඒ වගේම එන්ජිමේ තියෙන පාර්ට්ස් ඒ කියන්නේ මේ ඉන්ධන හොඳින් පවතිද්දී ඒ පාර්ට්ස් ඒ අදාළ ද්‍රව්‍යයන් ඒකේ හොඳ පවිත්‍රකරණයකට ලක් වෙනවා. ඒ කියන්නේ ඔය ගත්තොත් එහෙම ඉන්ධන සප්ලයි කරනවානේ ෆුවල් පම්ප් එක. මේ ෆුවල් පම්ප් එක සම්පූර්ණයෙන්ම ඔපරේට් වෙන්නේ. ඒක සම්පූර්ණ පිරිසිදුයි. අපි මේ ෆුවල් පම්ප් එක පිරිසිදු කරන්නේ නැහැ. ඒ ෆුවල් පම්ප් එක පිරිසිදු වෙන්නේ ඔටෝමැටිකලි මේ ඉන්ධන මගින්. ඒ වගේම ඔය ෆුවල් ෆිල්ටරේ මේ ඉන්ධන ප්‍රමාණය අඩු වෙද්දී ෆුවල් ෆිල්ටරේ වක ගැසෙන්නට තියෙන ප්‍රවණතාව වැඩි. ඒතර තියෙන පාර්ට්ස් පිරිසිදු කිරීමේ යාන්ත්‍රණයකුත් සිද්ධ කරනවා මොකක් මගේද ඉන්ධන සැපයුම් පද්ධතිය මගේ. ඒතර ප්‍රධාන වශයෙන් දහන ක්‍රියාවලිය සිද්ධ වෙන ඉන්ධන සැපයුම් පද්ධතියෙන් ඊට අමතරව ස්නේහන ක්‍රියාවලිය සිසිලන ක්‍රියාවලිය සහ පිරිසිදු කිරීමේ යාන්ත්‍රණය සිද්ධ කරනවා මොකක් මගින්ද ඉන්ධන සැපයුම් පද්ධතිය මගින්. දෙවෙනි ප්‍රශ්නයෙන් ඇහුවා එන්ජිමක කාර්යක්ෂමතාව වර්ධනය කිරීම සඳහා ඉන්ධන සැපයුම් පද්ධතියේ දායකත්වයේ සිදුවන ක්‍රම දෙකක් දක්වන්න. එන්ජිමක එෆිෂියන්සි එක කාර්යක්ෂමතාවය කොහොමද වර්ධනය කරන්නේ ඉන්ධන සැපයුම් පද්ධතියක් මගින්. ඒ කියන්නේ ඉන්ධන සැපයුම් පද්ධතියෙන් කොහොමද එන්ජිමේ කාර්යක්ෂමතාව වර්ධනය කරන්නේ. දැන් කලින් අපි ගත්තොත් එම 2000ට කලින් 1996ට කලින් ආපු මෝටර රථ ඔක්කොම කාබියුරේටර්ස් මෝටර රථනේ. ඊට පස්සේ තමයි EFI මෝටර රථ ආවේ. ඒකට දැන් ඔය
ඔතන අහන්නේ ඔය EFI සහ කාබියුරේටර් අතර වෙනස කියන එක පදනම් කරගෙන තමයි අහන්නේ. ඒතකොට මෙතනදී ඔයාලා උත්තරය දෙන්නට ඕනේ ඉන්ධන විදුම් පද්ධතියක් සම්බන්ධයෙන්. ඒතකොට මෙතන ඇත්තටම දැනුම අහලා තියෙන ඉන්ධන විදුම් පද්ධතිය සම්බන්ධයෙන්. එතකොට කොහොමද එන්ජිමේ කාර්යක්ෂමතාවය සඳහා ඉන්ධන විදුම් පද්ධතියක් දායක වන්නේ කියන එක තමයි අහන්නේ. ඒතකොට පළවෙනියෙන්ම ඉන්ධන විදුම් ක්‍රියාවලිය. ඒ කියන්නේ ඉන්ජෙක්ටර් මගින් පෙට්‍රල් එන්ජිමක ඉන්ධන විදීමේ ක්‍රියාවලිය මගින් හොඳ පාලන යාන්ත්‍රණයක් තියෙනවා. අපි කියනවා ප්‍රශස්ත පාලන යාන්ත්‍රණයක් තියෙනවා. මේක මගින් නිවැරදි පාලනයකින් අනු හොඳ මීටරින් එකක් තියෙනවා. නියම වේලාවට හරිද ප්‍රශස්ත පාලන ක්‍රියාවලිය යටතේ ලියන්නේ නියම වේලාවට කියන එකත් ලිවුණා හොඳයි. නියම වේලාවට නිවැරදි පාලනයකින් යුතුව ඉන්ධන එන්ජිම තුලට විදීම සිද්ධ කරනවා. මොකද කරන්නේ? ඉන්ධන විදුම් පද්ධතියක් මගින් නිවැරදි පාලනයකින් යුතුව නියම කාලයට එන්ජිම තුලට ඉන්ධන විදීම සිද්ධ වෙනවා. මේක මගින් මොකද වෙන්නේ? නියම වාත ඉන්ධන අනුපාතය පවත්ව ගන්න. ඒ එන්ජිමේ විවිධ ක්‍රියාකාරී තත්ත්වයන් අදාළව විවිධ වාත ඉන්ධන අනුපාතයන් අවශ්‍ය වෙනවා. මේක නියම විදිහට හරියටම යොදා ගැනීමක් සිද්ධ වෙනවා ඉන්ධන විදුම් පද්ධතියකින් කාබියුරේටර් ක්‍රියාවලියට වඩා. මේ නිසා ඉන්ධනවල කාර්යක්ෂමතාව වැඩි. ඒතර ඔයාලා දන්නවා කාබියුරේටර් වලට වඩා EFI එන්ජින් වල මොකද වෙන්නේ ඉන්ධන හොඳින් පිරිමැසෙනවා. ඊළඟ එක තමයි ඇටමයිසේෂන් එක කියලා කියන්නේ පරමාණුකරණය. තවත් එකක් තමයි මේ එන්ජිමේ කාර්යක්ෂමතාවයට කොහොමද මේ ඉන්ධන විදුම් පද්ධතිය දායක වෙන්නේ කියන එක. ඒක තමයි පරමාණුකරණය. ඇටමයිසේෂන්. ඒ කියන්නේ ඉන්ධන විදුම් ක්‍රියාවලියේදී ඊටාම කුඩා අංශුන් බවට ඉන්ධන පරිවර්තනය කරනවා. එහෙම කුඩා අංශුන් බවට ඉන්ධන පරිවර්තනය කරන නිසා ඉන්ධන දහනය ගොඩක් කාර්යක්ෂමයි. කුඩා අංශුන් බවට පරිවර්තනය කරලා දෙන්නේ. ඒතර ඉන්ධන දහනය කාර්යක්ෂම වෙනවා. ඒතර පූර්ණ දහන ක්‍රියාවලිය සිද්ධ වෙනවා. මේ නිසා විමෝචනය වන දේවල් වල තියෙන අහිතකර ද්‍රව්‍යයන් උදාහරණයක් වශයෙන් කාබන් මොනොක්සයිඩ් වගේ ඒවා නිර්මාණය වීම අවම වෙනවා. ඒතර විමෝචක අවම වීම සහ ඉන්ධන කාර්යක්ෂමතාව වැඩි වෙනවා මේ පරමාණුකරණ ක්‍රියාවලිය නිසා. ඒතකොට කොහොමද එන්ජිම කාර්යක්ෂමතාවයට දායක වෙන්නේ ඉන්ධන සැපීම පද්ධතිය? කාරණා දෙකක් ඔස්සේ මේකෙදි ඔයාලා හිතන්නට ඕන ඉන්ධන විදුම් පද්ධතිය සම්බන්ධයෙන් තමයි කතා කරන්නේ කාබියුරේටර් ක්‍රියාවලිය නෙවෙයි. ඒතර ප්‍රශස්ත පාලන ක්‍රියාවලිය සහ පරමාණුකරණය. ඒතර ওই විදිහට විස්තර කරන්නටත් ඕන. ඊළඟට තුන්වෙනි එක ඉන්ධන විදුම් පද්ධතියක ඉන්ධනවල පීඩන යාමනයේ වැදගත්කම සහ ඒ එන්ජිමට දක්වන බලපෑම විස්තර කරන්න. ඉන්ධන විදුම් පද්ධතියක ඉන්ධනවල පීඩන යාමනය. ඉන්ධනවල ඒ කියන්නේ ෆුවල් වල ප්‍රෙෂර් එක රෙගියුලේට් වෙන්න ඕනේ. ඉන්ධනවල පීඩනය රෙගියුලේට් වෙන්න ඕනේ. ඉන්ධනවල පීඩනය යාමනය වෙන්න ඕනේ. ඇයි මේ ඉන්ධනවල පීඩනය කියන්නේ යාමනය කියලා කියන්නේ කන්ට්‍රෝල් වෙන්න ඕනේ. පාලනය වෙන්න ඕනේ. ඉන්ධනවල පීඩනය පාලනය වෙන්න ඕනේ. ඇයි මේ ඉන්ධනවල පීඩනයේ පාලනය එන්ජිමට වැදගත් වෙන්නේ? කොහොමද එන්ජිමට වැදගත් වෙන්නේ ඉන්ධනවල පීඩනයේ පාලනය? ඒතර අපි කොහොමද ලියන්නේ? ඉන්ධන පීඩනය නියම අන්දමට පවත්වා ගත්තොත් එන්ජිමේ විවිධ ක්‍රියාකාරී යාන්ත්‍රණ තියෙනවා. මේ විවිධ ක්‍රියාකාරී යාන්ත්‍රණ වලට අදාළව ඉන්ධන සැපයුම සිද්ධ කරනවා. හරිද? මොකද දැන් පීඩන යාමනයක් සිද්ධ වුණොත් ඉන්ධනවල නියම පීඩන යාමනය සිද්ධ වෙනවා කියලා කියන්නේ ඉන්ධනවල නියම පීඩනය පවත්වා ගන්න. නියම පීඩනය පවත්වා ගත්තොත් ඉන්ධනවල එන්ජිමේ විවිධ ක්‍රියාකාරී තත්ත්වයන්ට අදාළව අඛණ්ඩව ඉන්ධන ලබා දෙන්නට පුළුවන්. නමුත් නියම පීඩනයක් පවත්වා ගන්නට බැරි වුණොත් අපිට හරි අපහසුයි විවිධ ක්‍රියාකාරී යාන්ත්‍රණට අදාළව අඛණ්ඩව ඉන්ධන සප්ලයි කරන්න. ඒ අඛණ්ඩව සප්ලයි කරන්න බැරි වුණොත් තමයි ඔය මිස් ෆයරින් වෙන්නේ. ඒ වගේම ගැස්සුම් සහිතව මෝටර රථය නතර වෙන්නේ. උදාහරණ සමහර අවස්ථාවලදී මෝටර රථය ස්ටාර්ට් කරද්දී මෝටර රථය කිහිපවරක් යතුරු දාලා ස්ටාර්ට් කරන්න සිද්ධ වෙන්නේ අඛණ්ඩව ඉන්ධන සප්ලයි කිරීමක් සිදු කරන්නට අපොහසත් වීම. එතකොට ඉන්ධන පීඩන පාලනයේ වැදගත්කම වෙන්නේ එතකොට නියම ඉන්ධන පීඩනය පවත්වා ගැනීම මගින් අඛණ්ඩව ඉන්ධන සප්ලයි කරන්න පුළුවන්. අඛණ්ඩව ඉන්ධන සප්ලයි කරොත් වෙන්නේ මොකද්ද? විවිධ ක්‍රියාකාරී යාන්ත්‍රණ වලට අදාළව ඉන්ධන සැපයුම සිද්ධ කරන්නට පුළුවන්. right? ඊළඟට නියත ඉන්ධන පීඩනයක් පවත්වා ගැනීම මගින් මොකද කරන්නට පුළුවන්? ඉන්ධනවල ෆ්ලෝ එකේ ෆුවල් ෆ්ලෝ එකේ විෂමතා වෙනස් වීම අඩු වෙනවා. ඒකට ඉන්ධන පීඩනය නියම වන්දමට පවත්වා ගත්තොත් මොකද වෙන්නේ?
ඉන්ධන ප්‍රවාහය කියන්නේ අපි කියන ෆ්ලෝ එකේ ඉන්ධන ෆ්ලෝ එකේ වෙනස්කම් සිද්ධ වෙන්නේ නැහැ. ඉන්ධන ෆ්ලෝ එකේ වෙනස්කම් සිද්ධ වුණොත් ඒ කියන්නේ ගලන ප්‍රවාහයේ විවිධ වෙනස්කම් සිද්ධ වුණොත් උදාහරණයක් විදිහට ගත්තොත් එimhe කඩින් කඩ ඉන්ධන සප්ලයි වුණොත් ඒකෙන් පුවල් පම්ප් එකට හානි වෙන්නට පුළුවන් ෆිල්ටර් වලට හානි වෙන්නට පුළුවන් ඒ වගේම අනෙකුත් කොටස් වලට සෙන්සර් වලට හානි වෙන්නට පුළුවන්. ඒතකොට නියම ඉන්ධන පීඩනය පවත්වා ගැනීම මගෙන් මොකද වෙන්නේ? මොකද වෙන්නේ? ඉන්ධන ප්‍රවාහයේ විෂමතා අඩු කරනවා. මේකෙන් එන්ජිමේ උපාංග වලට සිද්ධ වෙන්න පුළුවන් හානිය එන්ජිම සහ ඉන්ධන සැපයීම පද්ධතියේ තියෙන උපාංග වලට සිද්ධ වෙන්න පුළුවන් හානිය අඩු වෙනවා. ඊට පස්සේ අහන එක තමයි හතරවෙනි කොටස නවීන මෝටර රථවල ඉන්ධන බෙදා හැරීම් පද්ධති වල සිදු කර ඇති තාක්ෂණික නව්‍යතා දෙකක් මගින් එහි ඉන්ධන කාර්යක්ෂමතාව සහ විමෝචන පාලනය සිදු කර ඇති අන්දම විස්තර කරනවා. ඒ කියන්නේ අලුත් මෝටර රථවල සිදු කරලා තියෙන අලුත් තාක්ෂණික ප්‍රවණතා දෙකක් දක්වනවා. ඒ කියන්නේ ලොකු නවීන තාක්ෂණික ප්‍රවණතා නෙමෙයි. ඔයාලගේ සිලබස් එකට අදාළව මොනවද සිද්ධ කරලා තියෙන නවීන තාක්ෂණික ප්‍රවණතා? ඒ වගේම කොහොමද ඉන්ධන කාර්යක්ෂමතාවය සහ විමෝචන පාලනය? විමෝචන පාලනය කියලා එකෙන් අදහස් කරන්නේ අහිතකර වායු පිටාර වායු නිර්මාණය වීම වැළැක්වීම. right? ඒතර කොහොමද ඉන්ධන කාර්යක්ෂමතාව වර්ධනය වෙන්නේ සහ පිටාර පාලනය කරන්නේ අලුත් තාක්ෂණික ප්‍රවණතා ඔස්සේ ඉන්ධන සැපීම් පද්ධතියට කරලා තියෙනවා. ඒතර ඒක ගත්තොත් එහෙම ප්‍රධාන ක්‍රම දෙකක් අපිට විස්තර කරන්න පුළුවන්. එකක් තමයි direct fuel injection කියන එක. ඒ කියන්නේ ඍජු ඉන්ධන විදීම. ඍජු ඉන්ධන විදීම. මේක මගෙන් මොකද්ද කරන්නේ? ඔයා කෙටියෙන් විස්තර කරන්න මොකද්ද ඍජු ඉන්ධන විදීම කියන්නේ? මේ ඍජු ඉන්ධන විදීමෙන්ද කරන්නේ දහන කුටීරයට ඍජු ඉන්ධන විදීම. ඍජු ඉන්ධන විදීම සහ වක්‍ර ඉන්ධන විදීම කියලා ආකාර දෙකක් තියෙනවා. මේකෙදි ඍජු ඉන්ධන විදීම තමයි කාර්යක්ෂම වෙන්නේ. මේක තමයි නවීන ප්‍රවණතාව. ඒකෙදි මොකද්ද වෙන්නේ? දහන කුටීරයට ඍජුවම ඉන්ධන විදිනවා. ඒක මගෙන් මොකද්ද කරන්නේ? ඍජු ඉන්ධන විදීම මගෙන් මොකද්ද වෙන්නේ? අර ඉන්ධන පරිභෝජනය වැඩියෙන් ඉන්ධන ගැනීම අඩු වෙනවා. ඒ කියන්නේ ඉන්ධන පරිභෝජනය අඩු වෙනවා. ඒකෙන් ඉන්ධන කාර්යක්ෂමතාව වර්ධනය වෙනවා. ඉන්ධන කාර්යක්ෂමතාව වර්ධනය වෙනවා කියලා කියන්නේ මොකද්ද වෙන්නේ? විමෝචන පාලනය වෙනවා. ඊළඟ ක්‍රියාවලිය තමයි අපි කියන්නේ variable valve timing. variable valve timing VVT කියලා වලහලා ඇති. අපි සිංහලෙන් කියන එකට විචල්්‍ය කපාට මුහුර්තනය කියලා. විචල්්‍ය කපාට මුහුර්තනය. ඒකත් නවීන තාක්ෂණික ප්‍රවණතාවක්. මේකෙද මොකද කරන්නේ? මේක ඉන්ධන සැපයුම් පද්ධතිය සමග ඔය VVT ටෙක්නොලොජි එක බද්ධ කරලා තියෙනවා. ඉන්ධන සැපයුම් පද්ධතියත් එක්ක මොකද කරලා තියෙන්නේ? VVT ටෙක්නොලොජි එක බද්ධ කරලා තියෙන්නේ. මේකෙන් මොකද කරන්නේ? කපාට ඇරීම සහ වැසීම සීරු මාරු වෙනවා. ඔටෝමැටිකලි ඉන්ධනත් එක්ක සීරු මාරු වෙනවා. ඔටෝමැටිකලි ඉන්ධනත් එක්ක කපාට ඇරීම වැහිම සීරු මාරු වෙන නිසා ඉන්ධන කාර්යක්ෂමතාව වැඩි වෙනවා. ඒකෙන් මොකද්ද වෙන්නේ? විමෝචක පාලනය. ඔන්න ඔය කතාව තමයි අන්න ඔතන දැක්වෙන්නේ. ඔන්න ඒ පළවෙනි එක. ඒතර මේ වීඩියෝ එකත් එක්ක අර ප්‍රශ්නෙට උත්තරේ ඔයාලා තනිව ලියන්න ඕනේ අනිවාර්යයෙන්ම. ඒතර මතක තියෙනවා. ඒතර වෙන ප්‍රශ්නයක් ඇහුවොත් ඔය ඉන්ධන කාර්යක්ෂමතාව ඕවම එහා මෙහා කරකිලා එකම උත්තර සෙට් එක තමයි එන්නේ. හරිද? එතකොට ඒකට මේ ටික ඔයාලා පුළුවන් නම් ඔයාලට කරකවල උත්තරේ ලියන්න පුළුවන්. ඒ නිසා මේක ඔලුවට ගන්න, මේක ලියන්න ප්‍රැක්ටිස් වෙන්න. රයිට්. ඊළඟ ප්‍රශ්නේදී මම යාළුවෙත් එන්න.